කොහොමද ඔයාලා හැමෝටම? ඔන්න ඉතින් මං අද අරන් ආවේ ඔයාලව ලස්සන කරන අයිස් කියුබ් එකක් කොහොමද අපි ගෙදරදීම හදාගන්නේ කියලා දැනගන්න. ඉතින් අපි ඔන්න අද හදන්නේ රෝස මල් වලින් අයිස් කියුබ් එකක්. අපි හැමෝම කැමතිනේ රෝස මලක් වගේ ලස්සන වෙන්න. ඔන්න ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ රෝස මල් වලින් කොහොමද හරියටම අයිස් කියුබ් එකක් හදාගන්නේ කියලා. ඔන්න ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා හැමෝගෙම ආදරෙන් ඉල්ලනවා මගේ YouTube channel එක subscribe කරන්න කියලා. දැන් අපි යමු රෝස මලක් කඩන්න. මම ඉතින් අපේ ගෙදරින් තමයි රෝස මල් කඩාගන්නේ. ඔයාලට එහෙම ගෙදරින් කඩා ගන්න නැත්නම් කඩේ ෆ්‍රෙෂ් මල් ගන්න තියෙනවා. එහෙම තැනකින් අරගන්න. ඔන්න ඉතින් අපි යමු දැන් රෝස මලක් කඩාගෙන එන්න. ඔන්න ඉතින් මේ තමයි අපේ ගෙදර තියෙන ලොකුම රෝස මල් ගහ. මේක ඉතින් අපේ අම්මා තමයි පැල කරේ. ගොඩක් මල් හැදිලා තියෙනවා. දැන් ඉතින් වැස්ස කාලෙනේ. ඒ නිසා ගොඩක් මල් වැස්ස කාලෙට තමයි පිපෙන්නේ. අපි ඉතින් දැන් රෝස මලක් කඩාගමු. ගොඩක් මල් තියෙනවා. ඉතින් හිතා ගන්න බෑ මොන මල කඩා ගන්නද කියලා. ඔයාලා ඉතින් මේ අයිස් කියුබ් එක හදන්න රතු රෝස මල්ම ගන්න ඕනෙත් නැහැ. ඔයාලට ඔයාලගේ ගෙදර තියෙන ඕනම රෝස මල් වර්ගයක් ගන්න පුළුවන්. දැන් අපේ ගෙදර තව රෝස මල් වර්ගයක් තියෙනවා. ඒ තමයි ඔය. ඕක නම් හැම ගෙදරකම වගේ තියෙනවා. මේ තියෙන කහ පාට රෝස මලක්. ඔයාලට රතු රෝස මල් නැත්තම් මේ රෝස මල් වලින් හැදුවත් කමක් නැහැ. ඕන්න ඉතින් මම දැන් රෝස මලක් කඩා ගන්නවා. මං කඩා ගන්න හිතේ ওই රෝස මල. දැන් ඉතින් මං ගොඩක් වෙලා ඔයාලට රෝස මල් ගහ පෙන්නුවානේ. දැන් අපි ඉක්මනටම යමු මේ රෝස මල් වලින් හදන අයිස් කියුබ් එක කොහොමද හදාගන්නේ කියලා බලන්න. ඔන්න ඉතින් ඔය ඉන්නේ අපේ ගෙදර බවුවා. එයාත් එන ඕන වීඩියෝ එකට. මම ඉතින් එයාවත් වීඩියෝ කරා ඔයාලට පෙන්වන්න. එයා දැන් ඔය වාඩි වෙලා ඉන්නේ මම එයාට රෝස මල කන්න දෙනකම්. එයා රෝස පිටි කනවා. ඔන්න ඉතින් මම මේ දැන් අරන් තියෙන්නේ රෝස පෙති ටික විතරයි. මම මේ රෝස මල් පෙති ටික ගත්තේ හොඳින් සෝදලා. මොකද කුණු දූවිලි හිම වැදිලා තියෙනවා නම් ඒ විදිහටම පිරිසිදු කරගන්න නැතුව හැදුවොත් අපේ මූණේ බිබිලි එන්න පුළුවන්. පිම්පල් තත්ත්ව ඇති වෙන්න පුළුවන්. ඒ නිසා මම හොඳින් සෝදලා ගත්ත මේ රෝස මල් පෙති ටික. දැන් අපි රසණට ඔරොත්තු දෙන භාජනයක් ගන්න ඕන. අරගෙන ඒ භාජනයට රෝස මල් පෙති ඔක්කොම ටික දාගන්න. දැන් අපි නටන උණු වතුර වීදුරක විතර ප්‍රමාණයක් රෝස මල් පෙති ටිකට එකතු කරගන්න ඕන. මම මෙතනදී රෝස මල් 3ක පෙති ගත්තා. ඔයාලා රෝස මල් 2ක පෙති ගත්තත් මේකට ප්‍රමාණවත්. දැන් අපි මේ භාජනය වහලා විනාඩි 10ක් තියන්න ඕන. ඔන්න ඉතින් දැන් මේ ඔයාලට පේන්නේ විනාඩි 5කට පස්සේ මේ වෙනකොට හරියට රෝස මල් ටිකේ පාට අපේ වතුර ටිකට ඇවිල්ලා නැහැ. ඒ නිසා තමයි තව විනාඩි 5ක් වහලා තියන්නේ. එතකොට හරියටම විනාඩි 10ක් මේක වහලා තියන්න ඕන. විනාඩි 10කට පස්සේ තමයි හරියටම රෝස මල් පෙති ඔක්කොගෙම පාට වතුරට මික්ස් වෙන්නේ. දැන් මේ ඔයාලට පේන්නේ විනාඩි 10කට පස්සේ රෝස වතුර ටික කොහොමද හැදිලා තියෙන්නේ කියලා.
රෝස මල් පෙතිවල ඔක්කොම පාට ටික වතුරට එකතු වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. දැන් අපි රෝස වතුර ටික පෙරා ගමු. ඔන්න ඉතින් මගේ අතින් නම් ඉහිරුණා. ඒ නිසා මම ඔයාලට පෙරාගෙනම පෙන්වන්නම්. ඔන්න ඉතින් මේ තියෙන මම පෙරලා ගනිපු රෝස වතුර ටික. දැන් අපි මේකට මේ පැණි තේ හැඳි එකක් දාගෙන හොඳට කවලම් කරගන්න ඕන. මේ පැණි කියන්නේ ඉතින් අපේ රූපලාවන්‍ය ශාස්ත්‍රයේදී නැතුවම බැරි දෙයක්නේ. ඉතින් මේ පැණි අපේ හැමේ පැහැය වැඩි කරගන්න ගොඩක් උපකාරී වෙනවා. ඒ වගේම ඔයාලට තියෙන්නේ ඩ්‍රයි ස්කින් එකක් නම්, කියන්නේ වියලි සමක් නම් සමේ තියෙන වියලි බව නැති කර ගැනීමට මේ පැණි දායක වෙනවා. ඒ වගේම ඔයාලගේ මුහුණේ කුරුලෑ වැනි තත්ත්ව තියෙනවා නම් කුරුලෑ ඇතිවීම පාලනය කරගන්නත් මේ පැණි උපකාරී වෙනවා. ඊට පස්සේ අපි මේ රෝස වතුර එකට එඬරු තෙල් බිඳු කිහිපයක් එකතු කරගන්නවා. ඒ කියන්නේ තේ හැන්තෙන් භාගයක් වගේ එකතු කරගන්න ඕනේ. ඒ වගේම ගොඩක් අයට ප්‍රශ්නයක් තමයි මේ එරඬු තෙල් සහ එඬරු තෙල් කියන්නේ ඒ මොකක්ද කියලා. එරඬු තෙල් සහ එඬරු තෙල් කියන දෙකම එකම නම. ඔයාලට මේ එඬරු තෙල් බෙහෙත් බඩු කඩවල් වලින් ගන්න තියෙනවා. ඒ වගේම සුපර් මාකට්ස් වලත් ඇති. ඒ වගේම එඬරු තෙල් අපේ මුහුණේ වර්ණය වැඩි කරගන්න උපකාරී වෙනවා. ඒ වගේම අපේ මුහුණෙහි තියෙන අඳුරු ලප ඉවත් වෙනවා මේ එඬරු තෙල් භාවිතයෙන්. ඔයා මුහුණෙහි කුරුලෑ තියෙන කෙනෙක් නම් එඬරු තෙල් එකතු කරන්න එපා. එතකොට එඬරු තෙල් මගින් ඔයාගේ මුහුණෙහි තෙල් ගතිය තවත් වැඩි වෙන්න පුළුවන්. ඒ නිසා ඔයා මේ රෝස වතුර මිශ්‍රණයට එඬරු තෙල් එකතු කරන්න එපා. අපිට මේ අයිස් කියුබ් එක භාවිතයෙන් තියෙන ප්‍රතිඵල තමයි හැමෙහි පැහැය වැඩි කරගන්න පුළුවන්. අපි මේකට ගත්ත ඉන්ග්‍රීඩියන්ට්ස් තුනෙන්ම අපේ සමෙහි පැහැය වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම කුරුලෑ ඇතිවීම පාලනය කරගන්න පුළුවන්. ඒ වගේම අපේ මුහුණෙහි තියෙන ඕපන් පෝස් අඩු කරගන්නත් පුළුවන්. ඇස්සට අඳුරු ගතියක්, ඒ කියන්නේ ඇස්සට කළුයි නම් ඔයාගේ ඒ කළු ගතියත් ඔයාට හරිම ඉක්මනින් අඩු කරගන්න පුළුවන් මේ අයිස් කියුබ් එක පාවිතයෙන්. දැන් අපි රෝස වතුර ටික අයිස් කියුබ් එකකට දාගෙන තියෙන්නේ. දැන් අපි ශීතකරණයෙහි උඩ කොටසෙහි ඩීප් ෆ්‍රීසර් එකෙහි පැය 5ක් 6ක් පමණ තියෙන්න දෙන්න ඕනි. ඔන්න ඉතින් දැන් මේ තියෙන්නේ අයිස් කියුබ් එක සෙට් වුණාට පස්සේ කොහොමද කියලා. හරිම ලස්සන රෝස පාටක් තියෙනවා. දැන් අපි බලමු කොහොමද අයිස් කියුබ් එක මුහුණට ඇප්ලයි කරන්න කියලා. ඔයාලා අයිස් කියුබ් එක හොඳට මුහුණෙහි උඩු අතට ඇප්ලයි කරන්න ඕනේ. ඔයාලා මේ රෝස් අයිස් කියුබ් ට්‍රීට්මන්ට් එක සතියකට දවස් 3ක් වගේ කරාම හොඳටම ඇති. එහෙනම් මම ඉතින් අදට ගිහින් එන්නම්. තවත් ඔයාලව ලස්සන කරන අලුත්ම වීඩියෝ එකක් අරගෙන ඉක්මනටම එන්නම්. බයි.